අද අපිට ඇවිල්ලා තියෙනවා LG ගල් 42 TV එකක්. මේක ගෙනල්ලා තියෙන්නේ නම් කොරියාවෙන් කියලා තමයි කස්ටමර් කිව්වේ. අපි බලමු TV එක ඔන් කරලා මොකද්ද වෙන්නේ කියලා. ඒක තමයි මේකට ඇවිල්ලා තියෙන රිමෝට් එක. මම දැන් ඔන් කරන්න යන TV එක. ඔයගොල්ලෝ දකින්න මේ LG logo එක යන්තමට වගේ පේනවා. බලන්න මම අපව කළා මම කරන්න බලන්න දැන් මම පැහැදිලිව පේන්නේ මම දැන් ටීවී එක ඔන් කරන්න යන්නේ. එකක් ලං කරලා ඡායාව අපිට බලා ගන්න පුළුවන්. අපිට පේනවා ඇති අතුලින් ඡායාව වගේ. පේනවද? ඒ කියන්නේ අපේ බෑක්ලයිට් ප්‍රශ්නයක් ඇත්තේ. අපි ගලවලා වෝල්ටේජස් ටික චෙක් කරලා බලමු. හරි මේ තමයි අපි ගලවගත්ත TV එක. මේකනේ LG කාංගල් ඉතින් මොඩල් නම්බර 42. බලමු මේක ප්ලග් කරලා කොහොමද වෝල්ටේජස් තියෙන්නේ කියලා. මේ මේන් බෝඩ් එක අපි මේක මේන් බෝඩ් එක මේක පවර් බෝඩ් එක ප්ලග් කරමු. ප්ලග් කරලා බලමු බෑක්ලයිට් ඇවිල්ලා ගියා. ඉතින් මොකද බෑක්ලයිට් සෙක්ෂන් එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මේ තමයි බෑක්ලයිට් වලට යන වයර් එක. අපි දන්නේ මෙතන මේ සෙක්ෂන් එකේ නැත්නම් බෑක්ලයිට් වල තියෙන එක. අපි වෝල්ටේජස් වෙනම චෙක් කරලා බලමු කොහෙද ප්‍රශ්නේ තියෙන්නේ කියලා. හරි අපි වෝල්ටේජස් ටික චෙක් කරගෙන යමු. මුලින්ම බලමු බල්බ් කැපැසිටර් එකේ අපි කීයක් තියෙනවද කියලා. සාමාන්‍යයෙන් එතන වෝල්ටේජස් තියෙන්න ඕනේ. වෝල්ටේජ් එක 300ට වැඩි 306ක් තියෙනවා. හොඳට මෙති. අපි බලමු ස්ටෑන්ඩ් බයි තියෙද්දි නම් බෑක්ලයිට් වෝල්ටේජ් එක එන්නේ නැහැ. නමුත් අපි චෙක් කරලා බලමු. බලන්න දෙන්නේ මම TV එක ඔන් කරන්න. බලන්න වෝල්ටේජ් එකක් එනවද කියලා. TV එක ඔන් වුණා. මම ප්‍රොබ් දෙක වෙනස් කරගන්න. හරි මම ආයෙ TV එක ඔෆ් කරලා ඔන් කරන්න ඔයාලටත් බලන්න. දැනට නම් වෝල්ටේජ් 108ක් වගේ පෙන්නනවා. මම දැන් TV එක ඔන් කරනවා. බෑක්ලයිට් ඔන් වුණා. බලන්න වෝල්ටේජ් එක 255ක වගේ ඉඳන් වෝල්ටේජ් එක අඩු වෙනවා. ඔයාලට පේනවා වෝල්ටේජ් එක අඩු වෙගෙන එනවා. 108 දී නැවතුණා. වෝල්ටේජ් 108 දී නැවතුණා. එහෙම වෙන්න විදිහක් නැහැ. අර මෙතන මේ බෑක්ලයිට් ස්ට්‍රිප් වල ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. අපි බලමු කොහොමද මේකේ මේ වෝල්ටේජ් කීයක් තියෙනවද කියලා. අපි මේන් බෝඩ් එකේ print කරලා තියෙනවා. අපි බලමු මේකේ බලන්න 208ක් තියෙනවනේ මිලි ඇම්පියර් 235යි. වෝල්ටේජ් එක වෙන්නන්න ඕනේ 208ක්. නමුත් අපි දැක්ක වෝල්ටේජ් එක 108යි තිබුණේ. මේ සෙක්ෂන් එක අපි බලමු. මේ සෙක්ෂන් එකේ හරි නැත්නම් බෑක්ලයිට් ස්ට්‍රිප් වල තමයි ප්‍රශ්නේ තියෙන්න ඕනේ.
අපි TV එක ඔෆ් කරගෙන LED ස්ට්‍රිප් තියෙන පැත්ත වෙන් කරගමු. වෙන් කරගෙන අපි වෝල්ටේජ් එක බලමු වෙනසක් තියනවාද කියලා. දැන් අපේ බෑක්ලයිට් LED වලට කරන්ට් වෝල්ටේජ් එකක් යන්නේ නැහැ, කරන්ට් එකක් යන්නේ නැහැ. දැන් මම TV එක ඔන් කරන්න. ඔන් කරලා බලමු ඔන් කරා TV එක ඔන් වෙලා තිබුණේ. බලන්න ඒත් කලින් වගේමයි වෝල්ටේජ් එක වැඩි වෙලා තිබිලා 108කට අඩු වුණා. 108කට අඩු වුණා. අපි දැන් වෙනම බෑක්ලයිට් LED ස්ට්‍රිප් එක චෙක් කරමු ටෙස්ටර් එකේ. අපිට මොකක්ද වෙනසක් තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. සාමාන්‍ය මේකට මම හිතන්නේ LED ස්ට්‍රිප් 4ක් වගේ තියෙන්න ඕනේ. 208ක වෝල්ටේජ් එකක් ගන්න ඕනේ. බලමු. අපි දැක්කා වෝල්ටේජ් 208ක් ගන්න ඕනේ. ටෙස්ටරින් අපි බලමු කීයක් ගන්නවද කියලා. ටෙස්ටර් වලට වෙන්න 150ක්. හැබැයි මේක මේ වෝල්ටේජ් අඩු තැන ඉඳන් 300ක් වෙනකම් වැඩි වෙන්නේ. ඊට පස්සේ තමයි හරි ගානට හැදෙන්නේ. ඔයාලට පේනවා දැන් වෝල්ටේජ් එක 300ක් හැදුණා. 300ක් හැදුණා බෑක්ලයිට් එක ඔන් වුණා. LED ටික ඔන් වුණා. හැබැයි ඔයාලා බලන්න වෝල්ටේජ් එක 300යි. එනකොට වෝල්ටේජ් තියෙනවා 208යි. 208යි. print කරලා තියෙන තැන තියෙනවනේ. හැබැයි මේක බලන්න LED ටික පත් වෙලා තියෙනවා. ඔයාලට පේන හැටි වෝල්ටේජ් එක වැඩිපුර අරන් තියෙනවා කියලා. ඒ කියන්නේ අනිවාර්යෙන් LED ස්ට්‍රිප් වල LED වල මොකක් හරි ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. බලන්න 300ක් තියෙනවා. මේක අනිවාර්යෙන් මට හිතෙන විදිහට මේක මේ LED පටි වල තමයි මේක ප්‍රශ්න තියෙන්නේ. ඒ නිසා අපි ගලවලා බලමු. චෙක් කරමු වෝල්ටේජ් කොහොමද කියලා. මේ බලන්න මේ අන්තිම ස්ට්‍රිප් එකට කලින් එක. ඒක වෝල්ටේජ් වලට පේනවා 44ක් විතර තිබුණා. මේ බලන්න මේ අන්තිම එක. මේ බලන්න අන්තිම එකේ වෝල්ටේජ් එක වෙනස් වෙනවා. වෝල්ටේජ් 100 ගණනකුත් 110ක් වගේ පෙන්වනවා. ඔයාලට පේනවා අන්තිම ලයිට් එකත් පත් වෙලා නැහැ. පේනනේ වෝල්ටේජ් 70 ගානක් 50 ගානක් වගේ එහෙම වෙනස් වෙනවා. බලන්න මේ ස්ට්‍රිප් එකේ බලන්න වෝල්ටේජ් ස්ටේබල් 43ක් වෙනවා.
මේකේ බලන්න මේකත් බලන්න වෝල්ටේජ් එක 43ක් ස්ටේබල්. මේ ස්ට්‍රිප් එකෙත් බලමු මේකේ මේකත් අනිවාර්යෙන් 43ක් තිබුණා. බලන්න 42යි 43ක් තියෙනවා ස්ටේබල්. හරි මම කොලේ ගලව ගත්තා. මේ බලන්න මෙතන මේ LED එක තියෙන විදිහ කර වෙලා ගිහිල්ලා බලමු. මම හිතන්නේ මේ කලින් රිපෙයාර් කරලා තියෙනවා. සමහර LED අමුණලා තියෙන මේ පේනවානේ. වයර් වලින් මේක දාලා මම හිතන්නේ මේ විදිහට නම් රිපෙයාර් කරන්න එපා ඇත්තටම. මොකද මේ බොහොම සවුත් විදිහට තමයි කලින් රිපෙයාර් එක නම් කරලා තියෙන්නේ. පේනවනේ මේක මේ නිකන් ඩබල් ටේප් දාලා තියෙන්නේ. ඔයාලා දන්නවා මේකට රෙන්ට්‍රි කියන ටේප් එක අපි දාන්න ඕනේ. නැත්නම් හීට් එක මේ බලන්න මේ හෙල්ලෙනවා. අපි මේ හීට් එක ට්‍රාන්ස්ෆර් වෙන්න දෙයක් නැහැ. ඒක නිසා තමයි ඉක්මනටම ඩැමේජ් වෙන්නේ. අපි මේ ෆල්ට් එක මාරු කරගමු. මේ LED එකයි සවුත් වෙලා තිබුණේ. මේ කස්ටමර් මට කිව්වා LED ස්විච් එක සේරම මාරු කරන්න කියලා එකවරම. ඒක නිසා මම ඔක්කොම ටික මාරු කරනවා. ගෙනාවට පස්සෙත් අපි අනිවාර්යෙන් බලන්න ඕනේ මේ වගේ මේ වෝල්ටේජ් මැච් වෙනවද කියලා හැම වෙලාවෙම. ඒක නිසා වෝල්ටේජ් මැච් කරලා තමයි මම ගෙනාවා. ඔයාලට පෙන්නන්න වෝල්ටේජ් කොහොමද කියලා. මම ස්ට්‍රිප් එක හයි කරගෙන තියෙන්නේ මේ මේක කොටස් දෙකකට එන්නේ A B කියලා. ඒක නිසා මම හයි කරගෙන තියෙන. දැන් බලමු අපි. මම එක පටියක වගේ පෙන්නන්නම්. වෝල්ටේජ් එක බලන්න. වෝල්ටේජ් 43යි. අපි මේ හතරම හයි කරගෙන බලමු අපි වැඩේ හරිද කියලා. LED ටික ඔක්කොම ටික සෙට් කරගෙන තියෙන්නේ. මම බෝඩ් එකත් සෙට් කරගත්තා. දැන් අපි ටෙස්ටිං වලට තමයි මේ විදිහට සෙටප් එක හදාගෙන තියෙන්නේ. මොකද අනිවාර්යෙන් TV එක ආය මේ පැනල් එක සෙට් කරන්න කලින් අපි ටෙස්ට් කරගෙන ඉන්න ඕනේ. හරි මම ඔන් කරා බලන්න. LED ටික සේරම ලස්සනට පත්තු වෙනවා. එළියෙත් සෑහෙන වෙනසක් තියෙනවා. මොකද අපි පටි ටික සේරම මාරු කරපිට හොඳයි. නැත්නම් මේකේ එළිය තනින් තනින් වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා තමයි සේරම මාරු කරේ. බලන්න ආයෙ පාරක් ඔන් කරන්න. හරි කොහොම තමයි අපි LED ටික සෙට් කරගත්තේ. හැම වෙලාවෙම මේ රිපෙයාර් එක කරද්දී මේක පැනල් එක දාන්න කලින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ අඩුම පැයක්වත් එක දිගට දාලා තියෙනවා ටෙස්ට් කරලා. ඊට පස්සේ පැනල් එක දාන්න නැත්නම් අපිට ආපහු පැනල් එක කරවන්න. මොකක් හරි ප්‍රශ්නයක් වෙලා තිබුණා.
හරි අපි ටීවී එක සෙම්බල් කරගෙන ඉවරයි. දැන් අපි වෝල්ටේජස් ටික චෙක් කරන්න යන්නේ. බලන්න බෑක්ලයිට් එකේ දැන් කොහොමද වෝල්ටේජ් එක කියලා බලන්න. 204යි. 204 කියන්නේ හරිම ගානට තියෙන ආසන්නව. හරි අපේ රිපෙයාර් එක ඉවරයි. දැන් අපිට තියෙන මේක චෙක් කරලා බලන්න මම ඔයාලට පෙන්නන්නම් කොහොමද දැන් තත්ත්වය කියන එක.